හැමදාම කඳුනැකපු මම මෙදා සැරේ ටිකක් වෙනස් අත්දැකීමක් ගන්න හිතුවා. ඒ රුමේනියාවේදී කඳුනගින්න ගිහින් මට හම්බුණ හොඳම යාළුවෝ ටිකක් එක්ක ලංකාවේ සති දෙකක දිග ගමනක් යන්න. අවුරුද්දකට විතර කලින් මම හේද්දි ප්ලෑන් කරපු ඒ ගමන යන්න මීට මාස දෙකකට කලින් එයාලා ලංකාවට ආවා. ඉතින් අපි මුලින්ම ගියේ සීගිරියට. සීගිරිය කියන්නේ විදේශිකයෙකුට ලංකාව යන්න පුළුවන් හොඳම තැන් වලින් එකක්. ඉතින් අපේ ගමන ආරම්භ කළෙත් එතනින්. ඇත්තටම ඒගොල්ලෝ සීගිරියට ගොඩක් කැමති වුණා. ඉතින් සීගිරියේ තියෙන විශ්මිත තැන් ටික බලලා අපි හොටල් එකට එන්න හදද්දී පාරේ අලියෙක් ඉන්නවා කියලා අපිව සීගිරි නිලධාරීන් පිරිසක් ලොරියකින් පාරට ගෙනල්ලා දැම්මා. මේ සීගිරියෙන් එළියට යන පාරේ ඉන්නේ අපිට ඉන්න කියලා කිව්වා මෙහි කට්ටිය. මේ කියන්නේ අලියෙක් පාරට හරහාට ඇවිල්ලා ඒක අපි ට්‍රාන්ස්පෝර්ට් එක දෙනවා. හැබැයි ඉතින් අවාසනාවකට අපිට අලියෙක් නම් හම්බුනේ නැහැ. එදා රෑ අපි හොටල් එකේ නැවතිලා ඊළඟ දවසේ උදේම වාහනයක් කතා කරන් අනුරාධපුරයට ආවා. අනුරාධපුරේ 8ම ස්ථානයට ගියේ හිතේ දිගිඩියාවෙන්. මොකද එහි තියෙන රස්නේ මගේ යාළුවන්ට ලොකු අපහසුතාවයක් වෙයි කියලා මොළ ඉඳන්ම මගේ හිතේ සැකයක් තිබුණා. මම හිතුව විදියටම ඒක එහෙමම වුණා. හැබැයි ඉතින් එයාලා ගමන ගැන කලකිරුනේ නැහැ. මොකද එයාලා ලංකාවට ආවෙම අපේ ඉතිහාසය දැනගන්න, අපේ නටමුම් බලන්න සහ විශේෂයෙන්ම අපේ කෑමවල රස බලන්න ඕන නිසා. 8ම ස්ථාන බැලුවට පස්සේ අපි ගියේ විල්පත්තුවට. අපි එදා රෑ නැවතුන හොටෙල් එක තිබුණේ ලස්සන වැවක් ළඟ. Сколько песен там стоит на Каталине? Да. ඉතින් අපි ඊළඟ දවසේ උදේ 5:30ටම සෆාරි ගමන පටන් ගත්තා. Very early in the morning. Zicem, acum matata! මේ ගමනේ ප්‍රධාන අරමුණ උනේ ලෙපර්ඩ්ස්ලා දකින්න එක. මොකද ලෙපර්ඩ් කියන්නේ මගේ යාළුවන්ට අනුව කැලේ ඉන්න ලස්සනම සහ තේජාන්විතම සතා. ඉතින් බලාපොරොත්තුෙන් ගියාට අපිට හරියට ලෙපර්ඩ්ස්ලා බලා ගන්න බැරි වුණා. මොකද අපි දැක්ක එකම කෙනත් ගස් වලට මුවා වෙලා හිටියේ. මේ ෆොටෝ එකේ ඉන්නවා මෙන්න මෙතන. ඔන්න ඔච්චරයි අපි දැක්කේ. ඉතින් ලෙපර්ඩ්ස්ලායි අලි දකින්නේ නැතුව අපි පොඩි කලකිරීමකින් තමයි කැලින් එළියට ආවේ. අපි එදාම දවල් පොළොන්නරුවට ආවා. ඇවිත් අපි බඩු ටික හොටෙල් එකේ තියලා බයිසිකල් වල ගල් විහාරය බලන්න ගියා. අපි මුළු ගමනේම යාලා වැඩියෙන්ම කැමති වුණ තැන තමයි ගල් විහාරය. මොකද එතන තිබුණ ඓතිහාසික වටිනාකම සහ ගොඩක් තැන් පයින් යන දුරකින් තිබුණ එක. පීටි ගලේ කරපු බුදු පිළිම වල තියෙන විශේෂත්වය නිසා එයාලා පුදුම වුණේ ඒ කාලේ අපිට මේ වගේ කැටයම් කරන්න තිබුණ තාක්ෂණය ගැන. රෑ වෙනකන් ගල් විහාරයේ නරඹපු අපි රෑ හොටෙල් එකට ගිහින් ඊළඟ දවසේ උදේම නුවර යන්න පිටත් වුණා. මාතලේ ස්පයිස් ගාඩන් එකටයි පින්නවලටයි ගිහින් තමයි අපි නුවර ගියේ.
ඉතින් මාතලේ ස්පයිස් ගාඩන් එකේදී අපිට මුහුණ දෙන්න සිද්ධ වුණේ එච්චර හොඳ අත්දැකීමකට නම් නෙමෙයි. මේක තනිකරම ප්‍රෝඩාවක්. ස්පයිස් කියලා එයාලට විකුණ ගන්න පුළුවන් ක්‍රීම් වර්ග, තෙල් වර්ග හදපු පැල ගැන විතරක් උජාරුව විනාඩි 15ක් විතර කියලා ඊට පස්සේ කොලයක් දීලා ඒකේ තියෙන ඒවා ගන්න පොළඹවනවා. The curcuma, saffron. You know saffron? Yeah, we know. Very expensive, like a gold. Curcuma, saffron, aloe vera, mimosa, papaya milk, cocoa butter, wild almond, another herbal. We mean Buddha. We didn't call Buddha oil. We call red ඒ oil. එක ක්‍රීම් That එකක් is good රුපියල් for 10000කටත් වැඩි. arthritis, lumbago. ඉතින් අපි අප්‍රසන්න හැඟීමෙන්ම එළියට ඇවිත් එහෙමම පින්නවල ගියා. Ananas, aspetta. Come on, අපි පැය 3ක් විතර එතන ගත කරලා එතනින් නුවරට ගියා. නුවර අපිට හම්බුනේ විලා එකක. ඒක නම් හරිම ලස්සන තැනක් වගේම හොඳම සර්විස් එකක් හම්බුන තැනක්. අපි එදා හවස නුවර ටිකක් ඇවිදලා ඊළඟට උදේම පේරාදීනේ මල්වත්තටයි දළදා මාලිගාවටයි වැව වටේ ගිහින් විලායකට ආවා. ඊළඟ දවසේ උදේ කෑමත් කාලා එහෙමම නුවර ලියන්න පිටත් වුණා. ඒ යන ගමන් ටී ෆැක්ටරි එකටත් ගියා. ගිහින් ඒකේ තේ කොළ හැදෙන විදිහ ගැන හොඳ අදහසකුත් අරගෙන එතනින්ම රස්තයකකුත් බීලා හොටෙල් එකට ආවා. Okay. So, first, welcome to the Bluefield Tea Factory. My name is Subhashini. Yeah, I will be your local guide here. So, I will explain to you how tea is produced. So, this factory was established by You can take photos and videos. colonial tea. White tea. This one green tea and 6 varieties of black tea. Golden tips we dry 4 weeks, silver tips we dry 2 weeks in the hot morning sunlight. Okay, and white tea is the healthiest because ඒකත් අපිට හොඳ සර්විස් එකක් හම්බුන තැනක්. Delicious, da. Cred că și pentru nenea. Cred că pentru nenea nostru. ඊට පස්සේ එදා හවසම අපි ලවර්ස් ලීප් දියැල්ල බලන්න ගියා. අපි දැන් ඉන්නේ නුවරඑළියේ. Simo, Luci, say hi. Luci is here. And Simo's here. Simo is here. Yes. And where we go now? Any idea? Any idea to the waterfalls? තේවතුන් මැද්දෙන් තමයි එතනට යන්න තියෙන්නේ. ටිකක් දුර වුණාට ඒක හරිම නිස්කලංකව යන්න පුළුවන් ලස්සන ගමනක්. ඒ දියැලත් හරිම ලස්සනයි.
පස්සේ දවසේ උදේම වෑන් එකේ බෝමුරු වැල්ල බලන්න ගියා. අද දැන් බෝමුරු වැල්ලට යන ගමන් ඉන්නේ. ඒකටත් ටූරිස්ට් කෙනෙක්ගෙන් රුපියල් 700ක් ගන්නවා. මම දන්නේ මේ ලංකාවට මොනවා වෙලාද කියලා බෝමුරු වැල්ල බලන්න යන්න ටිකට් කඩනවා කියන්නේ දියැලේ මේන්ටේනන්ස් මොනවා හරි කරනවා නම් ඒක කොස්ට් එකක් යනවා නම් නමක් නැහැ මේ මම හිතන්නේ හැම දේවල් කරනවා කියලා සුද්දොන්ට එපා වෙනවා ලංකාවට ආවහම මේ කියන්නේ පාරයිනේ තියෙන දියැලක උඩට යන්නත් රුපියල් 200ක් ගත්තා ටිකට් කඩන්න නැති තැනක් නෑ දැන් ලංකාවේ අපි ලැජ්ජ වෙන්න ඕනේ එකක් දුර ගමනක්. හැබැයි පාඩුවක් උනේ නැහැ. මොකද ඒක හරිම ලස්සන දියැලක්. ඔයාලටත් එක පේනවනේ. බිම ඉඳන් බලනට වඩා උඩින් බලද්දී එක තවත් ලස්සනයි. දියැල බලලා නුවරඑළිය සිටි එකේ ටිකක් ඇවිදලා අපි හොටෙල් එකට ආවා. Natural, iau. Nu stai și te gândești că e de pâine. Așa se face la Bolio. ඊට පස්සේ දවසේ කෝච්චිය ඇල්ලට ගියා. නානෝයි දුම්රිය ස්ථානයෙන් කෝච්චියට නැගලා වටපිටාව ලස්සන බල තමයි අපි ඇල්ලට ගියේ. මම මේ ඇල්ලට යන්නේ අවුරුදු 7කට පස්සේ. ඒ ගිය සැරේ අපි නිල්දිය පොකොන්ටත් ගිහින් පුංචි සිරිපාදෙත් ගියා. මේ පාර අපේ ගමන තිබ්බ ආරක්කුණ මේ පාලම් බලලා එහෙම මෙතනින් පුංචි සිරිපාදේ යන්න. දුම්රිය ස්ථානයේ ඉඳන් පාලම ගාවට ළඟ නිසා අපි පයින්ම රේල් පාර දිගේ ආරක්කුණ මේ පාලමටයි එහෙම මෙතනින් පුංචි සිරිපාදෙටයි ගියා. මීට අවුරුදු 7කට කලින් යද්දි තිබ්බ ඇල්ල නෙමෙයි දැන් තියෙන්නේ. කිසිම නියාමනයක් නැති සංචාරක ව්‍යාපාරය නිසා හැම තැනම අඩියක් ගාන රෙස්ටොරන්ට්ස් ආරක්කුණ මේ පාලම බලන්න කිසිම දෙයක් නැහැ. හැබැයි සෙනග පිරিলা. පුංචි සිරිපාද යන පාරේ එක එක ව්‍යාපාර බිහිවෙලා. ව්‍යාපාර බිහි වෙන කරන් ගොඩක් හොඳයි. හැබැයි මේ වගේ තැන්වල යම් නියාමනයක් යටතේ ඒවා වෙනවා නම් මේ තැන් මීට වඩා ආකර්ෂණීය කරගන්න පුළුවන් ඒ කියන එකයි මගේ මතය. ඊළඟ ගමනාන්තය වුණේ යාල. ඊළඟ දවස් උදේ පාන්දරම අපි අරගත්ත සෆාරි ජීප් එක යාල ඇතුළට ගියා. හැබැයි මේ දහසේ නම් අපි සාර්ථකයි. අල්ලි කොටි කිඹුලුත් එක ලස්සන වටපිටාවකට හිමිකම් කියන යාල අපිව කලකිරීමටපත් කළේ නැහැ. කට්ටිය ගොඩක්ම සතුටු වුණේ සියසින් ලෙපර්ඩ් කෙනෙක් බලාගත්ත එකට. ඊට පස්සේ උදේ 10 වෙද්දී අපි හොටෙල් එකට ගිහින් බඩු ටික පැක් කරගෙන එතනින් මිරිස්සට ගියා. ලස්සනම මූදු ඇටවල වලින් එකක් කියලා අහලා තිබ්බට මමත් ඇත්තටම මිරිස්සට ගිහින් තිබුණා නැහැ. හැබැයි ඒක ඇත්තම ලස්සන මූදු ඇටවල. අපි ඒක නාලා ඊළඟ දවසේ උදේම තල්මසුත් බලන්න ගියා.
ඒකත් ඇත්තටම සුන්දර අත්දැකීමක් වුණා. ඉතින් මම මගේ ගමන අවසන් කළේ ජීවිතයට ගන්න පුළුවන් ලස්සනම සහ වටිනම මතකයන් ගොඩක් ඉතුරු කරගෙන. එහෙනම් ගිහින් එන්න.